හායි. සුබම සුබ දවසක් ඔයාලට. අද නිවාඩු දවසේ කොණ්ඩේ කපාගෙන එන්න යන්න ඕන. හොඳටම වැවිලා. ඊයේත් මේ මම වැඩ කරද්දි ගොඩක් රස්නේ වුණා කම්පැනි එක ඇතුලේ. දැන් කොණ්ඩේ කොටනම කපන්න ඕනි කාලේ. අද මම යන්න හදන්නේ මේ කික් බෝඩ් එකක. ඒ ඉලෙක්ට්‍රික් කික් බෝඩ් එකක. වාහනේ කරකවන්න කම්මැලි. වාහනේ නැත්තම් අතන තියෙනවා. කාමරේ ළඟම තියෙනවා මේකක්. මේ වගේ ඒවා කොරියාවේ හැමෝම දැකලත් ඇති. ඒ වුණාට මේ පදින්නේ නෑ කවුරුවත්. ඒකට ඌමනාවක් නෑ. ඒක නිසා අද වීඩියෝ එකෙන් කොරියාවේ ඉන්න කෙනෙක්ට වුණත් බලා ගන්න පුළුවන්. මේ ඒක පදින්න එච්චර අමාරුවකුත් නෑ. ඒකට රෙජිස්ටර් වෙන්න එහෙම කරදරයකුත් නෑ. ඒකට තියෙනවා මොබයිල් ඇප් එකක්. එතකොට මේක මට කවුරුවත් කියලා දීලත් නෙමෙයි. මේක ඇවිල්ලා මෙතන තියෙනවා, මෙතන නම ගහලා නේ. ස්විං. ස්විං කියලා තියෙන්නේ මේ. <coughs> එතකොට මම කරේ කෙලින්ම මේ මොබයිල් ෆෝන් එකෙන් ස්විං කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරා, ස්විං කියලා ගහලා. එතකොට ඒ ඇප් එක through මේ අපිට කනෙක්ට් කරන්න තියෙන්නේ අපේ මේ ක්‍රෙඩිට් කාඩ් එක. ක්‍රෙඩිට් කාඩ් එක මේ ලින්ක් කරාට පස්සේ මේ පේමන්ට් එක නිකම්ම කරන්න පුළුවන්. හරිම ලේසි. මමත් දැනගත්තේ නැහැ මේකේ මේ QR code එක ස්කෑන් කරන්න තියෙනවා කියලා. මේ මෙතන තියෙනවා මේකේ ගහලා QR code එක. මෙතන තියෙනවා QR code එක. එතකොට මෙතන තියෙනවා. අපිට මේ දෙකෙන් ඕනි එකක මේ ස්කෑන් කරන්න පුළුවන්. බලන්නකො හරිම ලේසි. ස්විං කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. මම පෙන්නන්නම් ඒ ඇප් එක. ස්විං ඇප් එක ඕපන් වෙන්නේ මෙහි විදිහට. හරිද? බොහොම ලේසි ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ මේ ස්විං ඇප් එකෙත්. හැම එකකටම මේ ඔයාගේ මේ ඇකවුන්ට් එකේ ඩීටේල්ස් දෙන්න තියෙන. ඔයා මේක ඇප් එක ඩවුන්ලෝඩ් කරලා පටන් ගන්න පළවෙනි වෙලාවේ ඉඳලා ඔයාගේ නම, එතකොට ඔයාගේ ෆෝන් නම්බර් එක, ඔයාගේ නමට රෙජිස්ටර් වෙලා තියෙන ෆෝන් නම්බර් එක දුන්නාට පස්සේ ඒගොල්ලන්ගේ මේ කෝඩ් එකක් එනවා. ඒක දැම්මට පස්සේ, අපිමයි කියලා තහවුරු කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ පේමන්ට් මෙතඩ්ස් වලට ගිහිල්ලා මේ අපේ කාඩ් එක දෙන්න. හැබැයි මේක මේ ඔයාට ඩෙබිට් කාඩ් එක දෙන්න බෑ. අනිවාර්යෙන් මේක ක්‍රෙඩිට් කාඩ් එකක් වෙන්න ඕනි. එතකොට පුළුවන් මේක රෙජිස්ටර් වෙන්න සහ පේමන්ට් එක කරන්න. එතකොට, මේකේ මුලම තියෙනවා මෙතන මේ QR code එක ස්කෑන් කරන තැන. ඒක දුන්නට පස්සේ ඒගොල්ලෝ ස්කෑන් කරගන්න. ඔන්න බලන්න. පොඩි වෙලාවයි යන්නේ වැඩේට. හරි ඊට පස්සේ මේකට බෙගොමක්, ඊ බෙගොමක් වගේ තමයි මුළු රයිඩ් එකටම යන්නේ. එතකොට මේක අන්ලොක් වෙනවා. අපිට යන්නයි තියෙන්නේ. මේ පේනවද ඔයාලට හැමතැනම වගේ මේ ඉලෙක්ට්‍රික් ස්කූටර්ස් නවත්තලා ගිහිලා තියෙන්නේ. ඕනි කෙනෙක්ට අරගෙන මේ පැදගෙන යන්න තියෙන්නේ. මේ හැමතැනම නවත්තලා තියෙන්නේ. ඒ වගේ ඉලෙක්ට්‍රික් ස්කූටර්ස්. එතකොට ඔයාලට කියන්න ඕනි මේ ස්විං කියලා කියන්නේ එක බ්‍රෑන්ඩ් එකක් විතරයි. තව බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා, මේ තුන හතරක්ම තියෙනවා. මං ඒ තුන හතරෙම ඇප්ස් ඩවුන්ලෝඩ් කරගෙන හදාගෙන තියෙන්නේ. මොකද ඒක ලේසි. මේ තියෙන තව ස්කූටර්, මේ කියන්නේ මේ ඉලෙක්ට්‍රික් මේ බයිසිකල් එකක්. ඒකත් මේ ස්විං එකේමයි. මං මේකට ආස නිසා මේක යන්න හරි ලේසි නිසා මං මේක යන්නේ. බයිසිකල් නයි ඉතින් හැමෝම බැදලා තියෙන්නේ. මේ ඉලෙක්ට්‍රික් ස්කූටරේ ගියා කියලා නැහැ. අපි මේ පාර මාරු වෙන්නේ නම් මේ මෙතන ලයිට් එක වැටුනහම තමයි. මට ඇත්තටම මේ දැන් මෙහෙට ආවට පස්සේ මෙහෙ කට්ටිය මේ හරියටම පාර මාරු වෙන්න, හරියටම ලයිට් එකේදී පාර මාරු වෙන්න හිත හැදෙන්නේ කොහොමද දන්නවද? ඒ කියන්නේ ලැජ්ජයි. පාර මාරු වෙන්න ලැජ්ජයි මේ කවුරු හරි දකී කියලා. ඒ තැනමටම මේ මයින්ඩ් එක හැදෙනවා. මේ කැමරාවට ගරු කරන එක විතරක් නෙමෙයි, මෙහෙට ආවට පස්සේ මේ කලර් ලයිට් එකේ නැතුව වාහනයක් දාන්න හරි පාර මාරු වෙන්න හරි ලැජ්ජ හිතෙනවා. <laughs> ඒ වගේම තමයි මේ කවුරු හරි බනී කියලා හරි, කවුරු හරි ඔරවලා බලයි කියලා හරි. පොඩි හිතේ සැකයකුත් තියෙනවා, චකිතකුත් තියෙනවා. ඒක නිසා තමයි මේ අපි කලර් ලයිට්ස් වලින් නැතුව පාර මාරු වෙන්නේ නැත්තේ. දැන් මේ ස්කූටරේ දැන් පාර මාරු වෙන අනිත් අයට කරදර නිසා ස්කූටරේ මාරු වෙන්න මේ වෙනම රතු පාට ලයින් එකකුත් තියෙනවා. ඒකේ ඇඳලත් තියෙනවා මේ බයික් එකක් බයිසිකල් වලට මාරු වෙන්න. ඕකේ ලයිට් එක වැටුණා. යන්. මෙතනින් නම් මාරු වෙන්න ලයිට් එකක් නෑ. මෙතනින් බලලා මාරු වෙන්න තියෙන්නේ. ඕකේ සැලොන් එක ඇරලාද? හරි, මං අද ටිකක් දුරට ආව නිසා සාමාන්‍යයෙන් සාමාන්‍ය ප්‍රමාණයට වඩා ගාන කැපෙයිද දන්නේ බලමු. මේකේ එන්ඩ් රයිඩ් දුන්නට පස්සේ අපිට එනවා ෆොටෝ එකක් ගහන්න. මේක තියෙන තැන දාලා ෆොටෝ එකක් ගැහුවට පස්සේ ඒගොල්ලෝ කන්ෆර්ම් කරනවා මම මේක ගෙනත් දැම්මයි කියලා. එතකොට ඒක ආයි පාරක් ලොක් වෙනවා. මට කූබෙගොන් තමයි ගියේ. ඒ කියන්නේ මම මේක දාන්නම් මේ කන්වර්ට් කරලා, මං හරියටම දන්නේ නෑ කූබෙගොන් කියන්නේ ලංකාවේ සල්ලි වලින් කීයද කියලා. හරි. 안녕하세요. 지금 더우니까 조금 짧게요? 네, 짧게 해주세요. 오늘은 양보 못해. 나도 못해. 오늘은 결판. 함께 가면. You spin my head like the earth around the sun. And what you doing had me jumping deep inside. I love you real as you read me like you read it. Undo my bra, no you never will forget it. I'm like, I'm like, I'm that it. And an under, and an under, and an under in the past. And what I bring, what will never disappoint ya. So come along, baby, you and me can do it all night, all night, all night, all night. I get the feeling but I send you call. I like your kind, I'll make you mine. I get what to do, yeah, I like your kind. I'll make you mine. එහෙනම් අද වීලොග් එක මෙතනින් ඉවරයි. බයි.